අද නම් බත් කන්න බෑමයි වගේ කියලා හිතෙන දවස් නැද්ද ඔයාලට? මට නම් සතියකට දෙපාරක් විතර එහෙම දවස් තියෙනවා. එදාට මොනවා හරි සුකුරුත්තන් කෑමක් හදාගෙන කනවා. ඒ වගේම දවස් එනවා අද නම් නූඩ්ල්ස් එක්ක චිකන් බඩගිනියි කියලා හිතෙනවා. හරි ස්පෙසිෆික් ආසාවල්. ඉතින් මේ එහෙම දවසක්. වැඩ ඇරිලා ඇවිල්ලා වොෂ් එකක් එහෙම දාලා ඉන්න අතරේ කන්න ඕනෙමයි කියලා හිතුණ නිසා හදන්න පටන් ගත්තා. අපි ආස ආස දේවල් තනියම හදලා කන්න පුළුවන් කියන්නේ ආශිර්වාදයක් වගේ දෙයක් නේද? බලන්නකෝ උයන අතරේ හිතෙන දේවල්. හොඳින් බැලුවොත් මේ හැම තැනම තියෙන්නේ හරි පරිපූර්ණ සුන්දරත්වයක් කියලා ඔයාට තේරෙයි. ඔයා ඔයාවම සතුටින් ආදරෙන් තියන්න උත්සාහ කරනවා තරම් ලස්සනක් වෙන කොහෙද අනේ? මම එහෙනම් මේක ලස්සනට සර්ව් කරගෙන සැහැල්ලුවෙන් සතුටින් කන්නයි හදන්නේ. මට කියන්න ඔයාට එන මේ වගේ ස්පෙෂල් ක්‍රේවිංස් මොනවද කියලා? ජීවිතේ රස කරන තැන නෙල්කෝ..